කාටුන් චරිතවලට ඉතාම සමාන සැබෑ ලෝකයේ පුද්ගලයන් දස දෙනෙක්. අයිබෝවන් කාටුන් හෝ 3D ඇනිමේෂන් චිත්‍රපට බලන්න කුඩා දරුවන් වගේම වැඩිහිටියනොත් කොයි කවුරුත් කැමති. බොහෝදුරට කාලයක් තිස්සේ චිත්‍රකතා පොත්වල දකින්න ලැබුණු චරිත තමයි මේ විදිහට චිත්‍රපට තුළ ප්‍රතිනිර්මාණය වන්නේ. හැබැයි ඒ හරියාකාරව සිදු නොකළොත් ගැටලු රාශියක් මතුවෙන්න පුළුවන්. මෑත කාලෙදී සොනික් චිත්‍රපටය එවැනි ගැටලුවක් නිසා සම්පූර්ණයෙන්ම ප්‍රතිනිර්මාණය කරන්න සිදු වුණා ඔබට මතක ඇති. මේ නිසාම ගොඩක් වෙලාවට කාටුන් චරිත කාගෙත් ආදරය දිනාගන්න විදිහට තමයි නිර්මාණය කෙරෙන්නේ. විශේෂයෙන්ම මිනිස් චරිත කාටුන් වලට යොදා ගනිද්දී ඔවුන්ගේ මුහුණේ හැඩය අංගපසංගවල ප්‍රමාණය ඇතුළු දේවල් සකස් කළ යුතු නිශ්චිත ක්‍රමවේදයක් තිබෙනවා. පමණට වඩා සැබෑ මිනිසුන්ට සමාන විදිහට යමක් නිර්මාණය කළාම ඒ දකින අයට යම් අපහසුවක් ඇති කරන්නත් පුළුවන්. හැබැයි ඒ සියලුම නියමයන් වලට අනුව නිර්මාණය කරලත් සමහර කාටුන් චරිත සැබෑ ලෝකේ ජීවත් වන පුද්ගලයන්ට අසාමාන්‍ය විදිහට සමානකමක් දක්වන අවස්ථා මේ ලෝකේ ඕන තරම් තියෙනවා. ඉතින් අද මේ වීඩියෝවෙන් අපි කතා කරන්නේ ඒ වගේ කාටුන් චරිත 10ක් ගැනයි. හොඳට බලන්න මේ අය අතර සමානකම ඔබටත් පේනවද සහ ඒක ඔබට අඳුර ගන්න පුළුවන්ද කියලා. අංක 1 ශ්‍රේක් 3D චිත්‍රපට බිහිවෙන්න ගත්ත මුල් කාලෙදිම ඉතාම විශාල ජනප්‍රියත්වයක් ලබපු චිත්‍රපට මාලාවක් තමයි ශ්‍රේක් කියලා කියන්නේ. කොළපාට මුර්ගයෙක් වන ශ්‍රේක් නැමැති චරිතය වටා ඒ චිත්‍රපටවල කතාව ගෙතී තිබුණා. එකපාර බලපු ගමන් මේ චරිතය සැබෑ ලෝකේ ඉන්න කෙනෙක්ට සමානයි කියලා කිසිම කෙනෙක්ට හිතෙන්නේ නැහැ. හැබැයි මවුරිස් ටිලට් කියන මෙන්න මේ පුද්ගලයා දිහා නිකමට බලන්න. මවුරිස් කියන්නේ 1940 සහ 50 දශකවල ජනප්‍රිය වී සිටි රෙස්ලින් ක්‍රීඩකයෙක්. ඔහු ඇක්‍රෝ මෙගලි කියලා හඳුන්වන වර්ධන විකෘතියකින් පෙළුණු කෙනෙක්. මේ රෝගයේ ලක්ෂණ වෙන්නේ අස්ථි අසාමාන්‍ය විදිහට මහත් වෙන එකයි. මේ රෝගය නිසා මවුරිස්ට ඉතාම විශාල හිසක් සහ අසාමාන්‍ය කාය ශක්තියක් හිමි වුණා. මුල් කාලෙදී මේ නිසා දුක් වෙමින් හිටියත් පස්සේ මවුරිස් ඒකෙන් ප්‍රයෝජන අරගෙන රෙස්ලින් පිටියට පිවිසලා ජයග්‍රහණ රැසක් ලබාගෙන තියෙනවා. ඉතින් ශ්‍රේක් චරිතය එන මේ විශාල හිස, කන් දෙක සහ අසාමාන්‍ය කාය ශක්තියට මවුරිස්ව ආදර්ශයට ගත් බව තමයි කියවෙන්නේ. අංක 2 එඩ්නා මූඩ් සමහර වෙලාවට චිත්‍රපටයක අතිරේක චරිත කරන නළු නිලියන් පවා අපිට මතක හිටින රංගනයන් සිදු කරන අවස්ථා ඕන තරම් තියෙනවා. ඔබ ඉන්ක්‍රෙඩිබල් චිත්‍රපට මාලාව බලලා තිබෙනවා නම් එහි සුපිරි වීරයන්ගේ ඇඳුම් මසා දෙන චරිතය වන එඩ්නා මූඩ් ගැනත් ඔබට හොඳට මතක ඇති. කෙටිවට කපපු කොණ්ඩයක් සහ විශාල උපැස් යුවලක් සහිත මේ චරිතයට පාදක වී ඇත්තේ 1940 දශකයේ හොලිවුඩයේ සිටි ජනප්‍රියතම ඇඳුම් නිර්මාණ ශිල්පිනියක් වූ ඊඩිත් හෙඩ් බවටත් මතයක් තිබෙනවා. ඊඩිත් හෙඩ් කියන නම නිකමට ඔබ Google සර්ච් කරලා බැලුවොත් මේ දෙදෙනාගේ සමාන බව ඕනෑම කෙනෙකුට දැක ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි ඊඩිත්ගේ රැකියාවත් ඉන්ක්‍රෙඩිබල් චිත්‍රපටවල එන එඩ්නා මූඩ්ගේ රැකියාවට අතිශයින්ම සමානයි. ඉතින් ඊඩිත් මහත්මියත් බොහෝ වෙලාවට මේ අමුතු ඇඳුම් අවශ්‍ය චරිතවලට හොඳින්ම ගැලපෙන විදිහට ඒවා නිර්මාණය කරන්න අපූර්ව දක්ෂතාවයක් දැක්වුවා. අංක 3 ගොතල් සහ රපන්සෙල් ඉංග්‍රීසි සාහිත්‍යයේ බොහොම ජනප්‍රිය කතාවක් වන රපන්සෙල්ගේ කතාව පාදක කරගෙන වර්ෂ 2010 දී නිර්මාණය වුණු ටැන්ගල් 3D චිත්‍රපටය ඔබට මතක ඇති. ඒ වගේම මේ චිත්‍රපටයට ඉතාම විශාල ප්‍රේක්ෂක ආකර්ෂණයක් හිමි වුණා. කොහොමුණත් මෑතකදී එයට තිබුණු උන්මාදය තව තවත් අලුත් වුණේ මමා මියා චිත්‍රපටයේ දෙවෙනි කොටස වෙනුවෙන් පැවැතුණු මුහුරත් උත්සවයකදී. එයට සහභාගී වුණු ෂෙයා සහ අමන්දා සේෆ්‍රීඩ් කියන නිලියන් දෙදෙනා මේ චිත්‍රපටයේන ගොතල් සහ රපන්සෙල්ගේ චරිතයට බෙහෙවින්ම සමානකමක් දක්වන බව තමයි බොහෝ දෙනෙක්ගේ මතය වුණේ. ෂෙයාගේ පෙනුම කැරලි සහිත කළු කොණ්ඩයක් ඇති ගොතල් නැමැති මවිගේ චරිතයටත් අමන්දාගේ පෙනුම දිගු රන්වන් කොණ්ඩයක් ඇති රපන්සෙල්ගේ චරිතයටත් ඉතාම සමාන බව ඔබට මේ රූපෙන් පෙනෙනවා ඇති. රසිකයන් මේ ගැන මොනතරම් උමතු වැටෙනවද කියනවනම් එම නිලියන් දෙදෙනා යොදා ලයිව් ඇක්ෂන් චිත්‍රපටයක් කරන්න කියලා ඩිස්නි ආයතනයට පෙත්සමක් යවන්නත් ඔවුන් කටයුතු කරලා තිබුණා. අංක 4 හාලි ක්වින් හාලි ක්වින්ගේ චරිතය මෑත කාලෙදී වැඩිපුරම ජනප්‍රිය වුණේ සුයිසයිඩ්ස් කවර්ඩ් චිත්‍රපටයේ මාගෝ රොබී කියන නිලිය එම චරිතය රංගපෑමත් එක්කයි. පාට දෙකකින් යුක්ත කොණ්ඩ දෙකක් සහ වර්ණවත් ඇඳුම් වලින් යුක්ත මේ චරිතය බැට්මෑන් චිත්‍රකතා පොත්වලදී මුල්ම වරට දකින්න ලැබුණා. ජෝකර්ගේ එක්තරා දර්ශනයකට ඔහුගේ සහකාරී විදිහට තමයි මේ චරිතය නිර්මාණය කෙරුණේ. මේ කතාමාලාවේ රචකයා වූ පෝල් ඩිනි මේ සඳහා ආදර්ශයට ගත්තේ ඔහුගේ මිතුරියක් වූ ආලීන් සෝකින් නැමැති නිලියවයි. 1990 දශකයේ ඉතාම ජනප්‍රිය කතාමාලාවක් වූ Days of Our Lives එක දර්ශනයකට ඇය ඇඳ සිටි ඇඳුම ඔහු මේ චරිතයට පාදක කරගන්නවා.
මේ චරිතයේ වීඩියෝව දිහා ඔබ හොඳින් බැලුවොත් එය මාගෝ රොබී රංගපාන හාලි ක්වින් චරිතයට ඉතාම සමාන බව ඔබටත් වැටහේවි. අංක 5 ෆ්ලෑෂ්. මේකෙදි අපි කියන්නේ අර ජනප්‍රිය කතාමාලාවක් වන ෆ්ලෑෂ් නම් සුපිරි වීරයා ගැන නෙවෙයි. ඔබ සූටෝපියා චිත්‍රපටයේන ෆ්ලෑෂ් කියන ස්ලොත්ගේ චරිතය ගැන මතක තියෙනවා නම් අපි මේ කියන්නේ අන්න ඒ චරිතය ගැනයි. සූටෝපියා බලපු ඔබටත් රියදුරු බලපත්‍ර නිකුත් කරන තැන ඉන්න මේ ස්ලොත්ගේ චරිතය හොඳට මතක තියෙන්නට ඕනේ. ගොඩක් දෙනෙක් වැඩි අවධානයක් යොමු නොකලත් මේ චරිතය චීනය තුළ පුදුම විදිහට ජනප්‍රිය වුණා. චීනය තුළ සූටෝපියා චිත්‍රපටයට විශාල ආදායමක් ලැබෙන්නත් හේතු වුණේ මේ ස්ලොත් බව කියවෙනවා. බොහෝ රටවල රියදුරු බලපත්‍ර නිකුත් කරන තැන්වල කටයුතු මේ වගේම වීම එක්තරා ආකාරයකින් ඒට හේතුවක් වෙන්නත් ඇති. ඉතාම සෙමෙන් හැමදේම කරන ෆ්ලෑෂ්ගේ ඉරියව් දැක්වෙන එක චීනය තුළ රැල්ලක් විදිහට පැතිරී යන්න ගත්තා. ඒවා අතරින් වඩාත්ම ජනප්‍රිය වුණේ තායිවාන නිලියක් වූ ක්ලෝව කව් ෆ්ලෑෂ් හිනාවෙන විදිහ රඟ දක්වපු පින්තූරයක්. නිකමට ෆ්ලෑෂ් සහ මේ ක්ලෝවර්ගේ මුහුණු එක ළඟ තියලා බලන්න. අසාමාන්‍ය සමානකමක් ඔබටත් පෙනේවි. අංක 6 සිඩ් ෆිලිප්ස්. 3D චිත්‍රපට අද වෙද්දි සාමාන්‍ය දෙයක් වෙලා තිබුණත් ඒක මුල්ම වරට ආරම්භ වුණේ 1995 දී තිරගත වුණු ටෝයි ස්ටෝරි චිත්‍රපටයෙන්. ඔබත් මේ චිත්‍රපටය ඕනතරම් නරඹලා ඇති. ඒක එහෙමනම් එහි එන සිඩ් ෆ්ලිප්ස්ගේ චරිතය ඔබට මතකව තියෙන්න ඕනේ. සෙල්ලම් බඩුවලට හිංසා කරන නරක දරුවෙක් වන සිඩ්ව කවුරුත් අප්‍රිය කළා. හැබැයි මෑත කාලෙදී එක්තරා නළුවෙක් සිට්ට පුදුමාකාර සමානකමක් දක්වන බවට මතයක් පැතිර යන්න ගත්තා. ඒ නළුවා තමයි විල් පොල්ඩර්. ඔහුට මේ නම කිව්ව සැනින් මතක් නොවුනත් ඔහු යොදාගෙන හදපු මීම් ගණනාවක් ඔබ අනිවාර්යයෙන්ම දැකලා තියෙන්න ඕනේ. 1993 දී උපත ලැබපු නිසා ඔහුට කීයටවත් ටෝයි ස්ටෝරි චිත්‍රපටය ආදර්ශයට ගත්තා කියලා නම් හිතන්න බෑ. කොහොම වුණත් ඔහු සහ සිඩ් ෆිලිප්ස් අතර පුදුමාකාර සමානකමක් තිබෙන බව නම් ඔබට මේ පින්තූර වලින් දැක ගන්නට පුළුවන් වෙන්නට ඕනේ. කාලයක් තිස්සේ මේ අප්‍රසාදය පළ කරපු විල් පොල්ටර් පසු ඒ සතුටින් බාරගෙන කිහිප වරක්ම සිට්ට සමාන ඇඳුම් වලිනුත් සැරසිලා තිබුණා. අංක 7 ඩාරියා. ඩාරියා මෝගන් ඩෝෆර් කියන නම අපේ රටේ නම් බොහෝ දෙනෙක් වැඩි අහලා නැතුව ඇති. කොහොම වුණත් ඒක ලෝකයේ බිහි වූ හොඳම කාටුන් චරිත 54ට එකතු වුණු බටහිර රටවල ඉතාම ජනප්‍රිය චරිතයක්. කන්නඩි දෙකක් දාගත්ත තරමක් ඉගෙනීමට බර ස්වාධීන ගැහැණු ළමයෙක් වන ඩාරියා බොහෝ පාසල්වල ඉන්න ඉගෙනීමට බර දැරියන්ට සමාන විදියට ඇසිරීම මේකට හේතුවයි. සම්පූර්ණයෙන්ම ප්‍රබන්ධ චරිතයක් වුණත් ඇය පසුව තිරයට ආපු ඔබ්‍රි ප්ලාසා කියන නිලියට පෙනුමෙන් ඉතාම සමාන බව බොහෝ දෙනෙක් කියන්න පටන් ගත්තා. ඩාරියාගේ චරිතය සහිත කාටුන් සියල්ලම නිර්මාණය කරපු MTV ආයතනයත් මේ සමානකම පිළිගෙන තිබෙනවා. කවදා හරි ඩාරියා ගැන චිත්‍රපටයක් නිර්මාණය වුණොත් එහි රංගපාන සුදුසුම නිලිය ඕබ්‍රි බව ඔවුන් පවා කියා තිබුණා. ඉතාම ප්‍රසිද්ධ YouTube channel එකක් වන කොලේජ් හියුමර් එකෙන් ඕබ්‍රිව යොදාගෙන හදපු ට්‍රේලර් එකකුත් මේ දවස්වලත් ගොඩාම ජනප්‍රියයි. අංක 8 මොආනා. 2016 දී තිරගත වුණු මෝනා චිත්‍රපටය ඔබත් බලලා තිබෙනවාට සැකයක් නැහැ. පොලිනීසියානු දූපත්වාසීන්ගේ ජීවිතය පාදක කරගෙන හරිම අපූර්වට නිර්මාණය කර තිබුණු මේ චිත්‍රපටය ශ්‍රී ලංකාවේ ඉතාම ජනප්‍රියයි. දුඹුරු සමක් සහ සාමාන්‍යයෙන් ඩිස්නි සමාගමේ චිත්‍රපටවල එන කුමාරිකාවන්ට වඩා වෙනස් සිරුරේ හැඩයක් ඇති මේ චිත්‍රපටයට හිමි වුණේ හිතා ගන්න බැරි ජනප්‍රියත්වයක්. හැබැයි ඒ චරිතයට හඬ කවපු අවුලි ක්‍රවාල් හෝ දැක්කම නම් හැමෝටම හිතුනේ මේ චරිතය ඇය දිහා බලලම නිර්මාණය කරලා කියලා. මුහුණේ පෙනුමෙන් ශරීරයේ වර්ණයෙන් විතරක් නෙවෙයි වචන උරුවෙන් පවා අවුලි මෝනාට දැක්වේ පුදුමාකාර සමානකමක්. ඒ විතරක් නෙවෙයි ඇයත් මෝන වගේම පැසිෆික් දූපත්වාසීන්ගෙන් පැවතෙන දැරියක්. ගීත ගායන පුදුමාකාර හැකියාවක් තිබුණු අවුලි මෝනා ගායනා කරන ගීත සඳහා පවා ඇගේ හඬ ලබා දෙන්න කටයුතු කළා. අදටත් බොහෝ දෙනෙක් හිතන්නේ ඩිස්නි සමාගම මෝනා චරිතයට අවුලිව තෝරගත්තේ ඇගේ පෙනුම සහ උච්චාරණය නිසා කියලයි. අංක 9 ක්‍රිස් ග්‍රිෆින්. සුප්‍රසිද්ධ සිම්සන්ස් කතාමාලාවට පස්සේ කාලින දේවල් ගැන නිර්මාණය වුණු කාටුන් අතර වැඩිම ජනප්‍රියත්වයක් හිමි කතාමාලාවක් තමයි ෆැමිලි ගයි කියලා කියන්නේ. අපේ රටේ වැඩි දෙනෙක් නොදන්නවා වුණත් ඒ එන ක්‍රිස් ග්‍රිෆින්ගේ චරිතයට බටහිර රටවල නම් ඉතාම විශාල ප්‍රසිද්ධියක් තිබෙනවා. තරබාරු සිරුරක් සහ කහපාට කොණ්ඩයක් ඇති මේ අපූරු චරිතය ජනප්‍රිය විකට නළුවෙක් වන බෲස් විලන්ෂේට ඉතාම සමාන බව තමයි බොහෝ දෙනාගේ මතය වෙලා තිබෙන්නේ. ඔබ කවදාවත් මේ චරිතය හෝ මේ නළුවව දැකලා නැති වුණත් ඔවුන් අතර අසාමාන්‍ය විදිහේ සමානකමක් තිබෙන බව මේ පින්තූර දැක්ක ගමන් ඔබට පේනෙන්නට ඕනේ. තරමක් අමුතු සිරුරක් තිබෙන නිසා බොහෝ දෙනෙක් හිතන්නේ බෲස්ට යම් රෝගයක් තිබෙනවා කියලා. කොහොම වුණත් ඔහු හිතාමතාම මේ විදිහට සිරුර පවත්වා ගන්නා කෙනෙක්. අංක 10 ග්‍රැනි.
ග්‍රැනි හෝ ග්‍රෑන්මා චරිතය ඔබට අනිවාර්යම ගොඩක් හුරු පුරුදු ඇති. ට්වීටි කියන කුඩා කැනරි කුරුල්ලාගේ අයිතිකාර වයසක කාන්තාව වන අය සහ එම නිවසේ ජීවත් වන සිල්වෙස්ට කියන පූසාවට මේ කතාව ගෙතී තිබුණ. නමින් එමා වෙබ්ස්ට නම් වුණත් කවුරුම් ඇයව දන්නේ ග්‍රැනී යන නමින්. 1950 දශකය වගේ කාලෙදි බිහිවුණු මේ චරිතය ඒ කාලේ බටහිර රටවල් බොහොමයක සිටි වැන්දඹු මහලු කාන්තාවන්ගේ ලක්ෂණ පාදක කරගෙනයි නිර්මාණය කරගෙන තිබුණේ. මේ චරිතය ගැන ආපහු උනන්දුවක් ඇති වුණේ ඇයට ඉතාම සමාන පෙනුමක් ඇති වයසක කාන්තාවකගේ ඡායාරූපයක් ප්‍රසිද්ධ වීමත් එක්කයි. මේ කාන්තාවට ග්‍රැනීගේ පෙනුම ඒ විදිහටම පිහිටා තිබෙන බව ඔබටත් හඳුනා ගන්නට පුළුවන්. ඉතින් මේ වගේ තවත් අපූර්ව දේවල් විශ්මිත දේවල් ලෝකයේ තියෙන ඔබ දැනගන්න කැමති දේවල් අපේ YouTube channel එකෙන් නිරන්තරයෙන් අපි ඔබට අරගෙන යන සූදානම්. ඉතින් තවත් දවසක මේ වගේම වෙනස් විදිහේ වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුෙන් අදට අපි සමු ගන්නවා. මේ වීඩියෝ පිළිබඳ ඔබේ අදහස් පාතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි ගිහින් යන කලින් මතක් කරන්නම්. තාමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. තවත් කෙනෙකුට පේන මේ වීඩියෝ එක share කරන්නත් ඔන්න අමතක කරන්න එපා. තවත් දවසක අපි ඉක්මනින්ම මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනවා. ඉතින් රැඳිලා ඉන්න දිගටම විශ්ම ලෝකයේත් එක්ක ඔබට සුබ දවසක්. ආයුබෝවන්.